මේ වගේ ඉෆෙක්ට් කොච්චර තියෙනවද YouTube එක ඇතුලේ? පොඩ්ඩක් ගිහිල්ලා බලන්න. ඔයාට ගේමක් ගහනවා නම් මේ ෆ්‍රොන්ට් කැමරාව විතරක් ඇති මේ වගේ ඉෆෙක්ට් එකක් දාලා ගේමක් ගහන්න. කන්සිස්ටන්ට්ලි නොනවත්වාම නොකඩවාම ඔයා හැමදාම YouTube එකට ෂෝට් වීඩියෝ එකක් හරි අප්ලෝඩ් කරලා බලන්න. ආසා හිතෙයි. නිකමට අලුත් අවුරුද්දේ ගේමක් ගහන්න හිතාගෙන දැන් මේ ඉඳන් ෂෝට් වීඩියෝ ටිකක් දිනපතාම එකම වෙලාවක අප්ලෝඩ් කරලා බලන්න. ඔයාට ආස හිතෙයි. ඔයා කොහොම හරි පටන් ගන්න. චැනල් එකක් පටන් ගන්න. අරගෙන වීඩියෝ ටිකක් දාන්න. මම හිතනවා 2026 හරි ඔයාට ගේමක් ගහන්න පුළුවන් වෙයි කියලා. අපි එකතු වෙලා ගේමක් ගහමු. මම දන්න දේවල් ගොඩක් තියෙනවා. මම උදව් කරන්නම්. දිගටම මේ වීඩියෝස් බලන්න. මමත් පටන් ගත්තා දිගටම වීඩියෝස් දාන්න. නොනවත්වාම නොකඩවාම කන්සිස්ටන්ට්ලි මේ අපි මේක කරගෙන යමු. අපිට පුළුවන්. එකතු වුණොත් කොල්ලෝ කෙල්ලෝ හැමෝටම ගේමක් ගහන්න සුපිරියටම පුළුවන්.